මුහුණේ ඇති කුරුලෑ සඳහා ඖෂධ ආලේපන භාවිතා කිරීම ගැන අපි දැනුවත් වෙමු. කුරුලෑ සඳහා වන බොහෝ ඖෂධ ආලේපන භාවිතා කිරීමට නිර්දේශ කරනු ලබන්නේ රාත්‍රී කාලයේදී. පළමුව මුහුණ සෝදා හොඳින් තෙත මාත්තු කර දෙවනුව නිර්දේශිත ඖෂධ ආලේපන ඉතා සුළු වශයෙන් අවශ්‍ය ස්ථානයන්හි තුනියට ආලේප කරන්න. මෙහිදී ඇතිල්ලීම සිදු නොකළ යුතුයි. රූප සටහනේ පෙනෙන පරිදි ක්‍රීම් හෝ ජෙල් ආලේපන ඇඟිලි තුඩු ඒකකයකින් ඔබේ අත්ල දෙකක ප්‍රමාණයක සමාන සම ප්‍රදේශයකට ආලේප කළ හැකියි. බොහෝ කුරුලෑ ආලේපන වැඩි ප්‍රමාණයක් භාවිතා කිරීමෙන් සම වියලීම, රතු වීම සහ තුවාල වීම පවා සිදුවිය හැකියි. එම නිසා ඖෂධ ආලේපන ප්‍රමාණය පිළිබඳ සැලකිලිමත් වන්න. සම වියලීමකට ලක්වනවා නම් පමණක් තෙල් රහිත නැතිනම් ඔයිල් ෆ්‍රී මොයිස්චරයිසර් ආලේපනයක් භාවිතා කරන්න..